අයිබෝවන් අපි අද අරන් ආවා අපේ රටේ YouTube channel කරන YouTubersලා වෙනුවෙන් විශේෂ වැදගත් වීඩියෝ එකක්. ගොඩක් වෙලාවට අපි දකිනවා මේ වෙනකොට ලංකාවේ YouTube channel නිර්මාණය වීමේ ප්‍රවණතාවය තාමත්ම ඉහළ ගිහිල්ලා තියෙනවා. තාමත්ම වේගයෙන් YouTube channel සහ ඒවා ඔස්සේ විශාල වශයෙන් වීඩියෝස් නිර්මාණ හැටියට එළියට එනවා. ඒකට අපි මේවා කරන අය අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනේ. මේ YouTube වල හැසිරීම, YouTube වල තියෙන අනිකුත් channel, මේවා තියෙන වීඩියෝස්, මේවා views, මේගොල්ලෝ කොච්චර ගමනක් ඇවිත් තියෙනවද, මේවා කොච්චර කාලයක් තිස්සේ කරගෙන එනේවද, තමන්ගේ channel එක ගැන ඒ වගේම විස්තර, දවස ගානේ අප්ඩේට් වෙන විස්තර, තමන්ගේ channel එකේ ඉන්කම් එක මොන වගේ වෙන්න පුළුවන්ද ඉස්සරහට, දැනට ඉන්කම් එක මොන වගේද, අනිත් අය කොහොමද ඉන්කම් අරන් තියන්නේ, ඒගොල්ලන්ගේ views කොහොමද වැඩි කරගෙන තියෙන්නේ දවසින් දවස, කාලෙන් කාලේ, මේ වගේ නොයෙකුත් විස්තර අවශ්‍ය කරනවා. YouTube channel එකක් කරන කෙනෙක් අනිවාර්යයෙන්ම මේ YouTube එක්කලා වෙනම අධ්‍යයන කාර්යයක් කරගෙන යා යුතුමයි. ආරම්භයේ ඉඳන්ම day to day ඒක අප්ඩේට් හැටියට ඔයාලා එකතු කරගන්න. අනිත් අයගේ සහ ඔයාගේ channel එකේ ඇනලිටික් එකක් අනිවාර්යයෙන්ම බලන්න. ඒ ඔස්සේ ඔයාට පුළුවන් ඔයාගේ channel එකේ අලුත් වෙනස්කම් කරමින් ඔයාගේ channel එක යන පාත් එක මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් ඒවා හදාගනිමින් අනිත් අයගෙනුත් ආදර්ශ අරගෙන ඉස්සරහට යන්න. මේ අපි අද ඔයාලට අරන් එන වීඩියෝ එකකින් කියා දෙන්නේ අන්න ඒ වගේ ඔයාලට අවශ්‍ය කරන ගොඩක් YouTube channel සම්බන්ධයෙන් තොරතුරු ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් හඳුන්වලා දෙන්න, Social Blade. ඔයාලා මෙච්චර දවසක් මේ වෙබ්සයිට් එක භාවිතා කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. අපි කියා දෙනවා Social Blade වෙබ්සයිට් එකෙන් ඔයාලට මොනවද බලා ගන්න පුළුවන් කියලා මූලික තොරතුරු ටිකක්, තවත් තොරතුරු ගොඩක් තියෙනවා. ඒ ටික ඔයාට වෙබ්සයිට් එකට ගිහිල්ලා අධ්‍යයනය කරලා හොයා ගන්න පුළුවන්. එහෙනම් අපි යමු Social Blade වලින් වැඩ කරන හැටි බලන්න. Social Blade වලින් අපි බලමු YouTube channel සම්බන්ධයෙන් තොරතුරු හොයාගන්න විදිය. ඊට Social Blade කියලා Google වල search කරාම අපිට මෙන්න මේ ආකාරයට ලැබෙනවා. මේකේ අපි YouTube කියලා එන තැන අපි ක්ලික් කරලා යමු ඉස්සරහට. එතකොට අපිට ලැබෙනවා මෙන්න මේ විදියට Social Blade site එකට අපි එක්කන් යනවා. එතකොට මේකේ තියෙනවා දැනට YouTube channel වලින් ලෝකයේ අංක 1 ඉඳලා අංක 25 වෙනකන් channel ටික මුලින්ම අපිට පෙන්නලා තියෙනවා. බලන්න අංක 1ට තියෙන්නේ T series කියන channel එක. මේ channel එකට videos 15143ක් upload කරලා තියෙනවා. මිලියන 177ක subscribersලා ප්‍රමාණයක් ඉන්නවා. views තියෙනවා බිලියන 148කට වැඩි ප්‍රමාණයක්. එතකොට මේ විදිහට විවිධ YouTube channel අපිට බලන්න පුළුවන්. music සම්බන්ධ ඒවා තියෙනවා, sports සම්බන්ධ ඒවා තියෙනවා. එතකොට මේ විදිහට මේ channel එකක් උඩ අපි click කරාම මෙතන මේ T series එක අපි බලමු අංක 1ට තියෙන එක ගැන. එතකොට එක්කන් යන ඔය channel එක සම්බන්ධ විස්තර තියෙන තැනකට අපිව A++ කියලා rank එකක් ඒකට දීලා තියෙනවා. Social Blade rank එකේ number 1 first එකට ඉන්නේ ඒගොල්ලෝ. subscriber rank එකේනොත් subscribers ලා අනුව අංක 1ට ඉන්නවා කියලා දාලා තියෙනවා. video views rank එකේත් අංක 1ට ඉන්නවා කියලා දාලා තියෙනවා. country rank එක, ඒ කියන්නේ ඉන්දියාව, ඔයාලට පේනවාද ඉන්දියාවේ කොඩිය මෙතන දාලා තියෙනවා. එතන මේ ඉන්දියාවේ channel එකක් මේක. අංක 1ට ඉන්දියාවෙත් ඉන්නවා ඒගොල්ලෝ. music rank වලනොත් music channel එකක් හැටියට එයාලා අංක 1ට ඉන්නවා. එතකොට මේ දාලා තියෙනවා ඒගොල්ලන්ගේ subscribers for the last 30 days. අවසාන දින 30ට subscribersලා මිලියන 4ක් ඇවිල්ලා තියෙනවා. ඩොලර් 845.3k වල ඉඳලා ඩොලර් මිලියන 13.5 දක්වා ආදායමක් එස්ටිමේට් වෙලා තියෙනවා. අන්තිම දවස් 30 දී ඒගොල්ලන්ගේ views ප්‍රමාණය බිලියන 3.38ක් කියලා දාලා තියෙනවා. වාර්ෂික ආදායම මිලියන 10.1 ඉඳලා මිලියන 162.34 පරතරයක තියෙනවා කියලා කියන්නේ ඩොලර් වලින්. එතකොට ඊට පස්සේ අපිට බැලුවාම
මේ channel එකේ අන්තිම දවස් ටිකේ කොහොමද තියෙන්නේ කියලා දැන් මේ අවසානයේදී 3.24 වෙනිදා මිලියන 126ක් views ප්‍රමාණයක් ඒගොල්ලන්ට ලැබිලා තියෙනවා. එතකොට බලන්න මෙන්න මෙතන 3.13 වෙනිදා ඒගොල්ලන්ගේ subscribersලා 176ක් මිලියන වෙලා තියෙනවා. එතකොට එදා ඉඳලා ආයි 3.21 වෙනිදා වෙනකොට මිලියනයක් එකතු වෙලා මිලියන 177 බවට පත් වෙලා තියෙනවා. මේ වගේ විස්තර ගොඩක් මේ තියෙනවා මේක හොයාගන්න පුළුවන්. ඊට අමතරව මේකේ ගොඩාක් විස්තර හොයන්න පුළුවන්. දැන් ඔයාගේ channel එකක් තියෙනවා නම් ඒ channel එකේ විස්තරෙත් මේක හොයන්න පුළුවන්. මෙතන channel එකේ නම ගහලා search කරන්න පුළුවන්. මෙන්න මෙතන. ඊට බලමු දැන් ලංකාවේ channel එකක් රෙට්ටා කියලා channel එකක් තියෙනවා ලංකාවේ. අපි බලමු මේක කොහොමද කියලා. මෙන්න මේ channel එකේ page එකට ආවා. මේකේ බලුවා හැකි අපිට 136ක් අප්ලෝඩ් කරලා තියෙනවා යා වීඩියෝස් 136ක්. සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන 1.04ක් ඉන්නවා දැනට. මිලියන 152ක් views තියෙනවා. කන්ට්‍රි එක ලංකාව හැටියට තියෙනවා LK. channel එකේ type එක comedy. මේක හදලා තියෙන 2012 ජනවාරි 26 වෙනිදා. එතකොට මේගොල්ලන්ගේ social blade rank එක හැටියට තියෙන්නේ 51907 වෙනියට තමයි social blade වල rank එක මේ රැට්ටට තියෙන්නේ. එතකොට subscriber rank එක 24051 වෙනියට ඉන්නේ. video views rank එක 38189 ඉන්නේ. ලංකාවේ channel වලින් එයා 11 වෙනියට තමයි ඉන්නේ. comedy channel වලින් 1115 වෙනියට ඉන්නවා ලෝකෙම. එයාගේ ආදායම ගැන දාලා තියෙනවා subscribers අවසාන දින 30ට subscribersලා 40000ක් එයාට ඇවිල්ලා තියෙනවා අන්තිම මාසෙදී. ආදායම ඩොලර් 1300ක් ඩොලර් 1300ක ඉඳලා ඩොලර් 20.6 කියන්නේ මගේ ආදායම දාලා තියෙනවා මාසික ආදායම දල වශයෙන් ඩොලර් 1300ක ඉඳලා ඩොලර් 20600 අතර රේන්ජ් එකක තමයි ආදායම පීටනවා කියලා තියෙන්නේ. අන්තිම දවස් 30 දී views මිලියන 5.154ක් ඇවිත් තියෙනවා මේ channel එකට. එතකොට මේ විදිහට මේ channel එකේ අපි මුලින් බැලුවා වගේ අපි කලින් channel එකේ බැලුවා වගේ මේ විදිහට එයාගේ channel එකේ විස්තර තියෙනවා. අද අවසාන දවසේදී 1,89,199ක් views ඇවිත් තියෙනවා. ඔක්කොම views මේ වෙනකොට මිලියන 152 පැනලා තියෙනවා. එතකොට අද දවසේදී ආදායම හැටියට ඩොලර් 47ත් ඩොලර් 757ත් අතර ආදායමක් එයාට සැකසීලා තියෙනවා. views 1,89,199කට එයාට ආදායම සැකසීලා තියෙනවා ඩොලර් 47ත් ඩොලර් 757ත් අතර ප්‍රමාණයක්. views ප්‍රමාණය හැටියට මොන විදිහටද ආදායම සැකස් වෙන්නේ කියන එක ගැන තල අදහසක් මේවෙන් ඔයාලට ගන්න පුළුවන්. එක එක අවස්ථාවන් වලදී විවිධ වෙනස්කම් එක්කලා මේවා තියෙන්නේ. මෙතන මේ උඩ තියෙන ඔයාලන්ට පේනවා ඇති টপ ලිස්ට් කියලා එකක්. එතකොට එකෙන් අපිට යන්න පුළුවන් එක ලීඩ්ස් එක ලිස්ට් හැටියට මොන වගේ ඒවාද කියලා දැන් අපි බලමු. top 100 YouTube channel කියන එක ක්ලික් කරාම අපිට මෙන්න මේ වගේ එකක් එනවා. හොඳම YouTube channel 100 මොනවද කියන එක ගැන ලෝකේ තියෙන. අපිට මේකෙන් පුළුවන් select country කියලා එකක් මෙතන තියෙනවා. ඔයාලට පේනවා ඇති top 100 by country. රටින් රටට හොඳම 100 මෙතනින් අපිට හොයලා බලන්න පුළුවන්. ඒකෝර අපිට මෙතනදී ශ්‍රී ලංකාව අපි බලමු. ලංකාව තෝරලා මොකද්ද ලැබෙන ප්‍රතිඵලය කියලා. ශ්‍රී ලංකා තේරුවාම මෙතනද ලංකාවේ උඩම ඉන්න channel ටික එනවා. ඒකෝර අංක 1ට තියෙන්නේ TV දෙරණ channel එක.
ඊට The Voice ශ්‍රී ලංකා 2, 3ට Gossip ලංකා නිවුස්, 4ට හිරු TV, 5ට සිරස TV, 6ට ස්වර්ණවාහිනී, 7ට ITN, 8ට විනී ප්‍රොඩක්ෂන්, 9ට හිරු නිවුස්, 10ට ශ්‍රී ලංකන් ක්‍රිකට්. මෙන්න මේ විදිහට රෑන්ක් කරලා තියෙනවා මේගොල්ලෝ. ඔයාලට පේනවා ඇති මේක අපේ ලංකාවේ මේ උඩ තියෙන channel ටික ඔක්කොම මේ මීඩියා channel ටික. ඒ අනිත් රටවල්ට සාපේක්ෂව ඒකේ වෙනසක් තියෙනවා. අනිත් රටවල මිනිස්සුන්ගේ channel ඉස්සරහට ඇවිත් තියෙනකොට මේ ලංකාවේ මේ මාධ්‍ය ආයතන වල channel ඉස්සරහට එන ප්‍රවණතාවයක් තියෙනවා. ඒ channel වල කොච්චරක්ද වීඩියෝස් අප්ලෝඩ් ප්‍රමාණය මේ TV දෙරණේ 16462ක් අප්ලෝඩ් වෙලා තියෙනවා. මිලියන 2.62ක සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්නවා යාලට. වීඩියෝස් බිලියන views ප්‍රමාණය බිලියන 2ක් පැනලා තියෙනවා. ඒ විදිහට අපිට බැලුව හැකි විවිධ දැන් මේ විනී ප්‍රොඩක්ෂන් කියන එකේ views මිලියන 103කට ගිහිල්ලා සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන පැනලා තියෙනවා. ඒ වගේ මේගොල්ලන්ගේ වීඩියෝස් දාලා තියෙන 75යි. අඩු වීඩියෝස් ප්‍රමාණයකින් තමයි ඒගොල්ලෝ ගමන ගිහිල්ලා තියෙන්නේ. ඒකට මේ විදිහට අපිට මේවා ගැන යම්කිසි විදිහක අදහසක් මේගොල්ලන්ගේ channel වලට ගිහිල්ලා අර ඉස්සෙල්ලා අපි වෙනවා විදිහටම මේ links වලින් ඔයාලට යම්කිසි විශ්ලේෂණයකට යන්න පුළුවන්. ඒ වීඩියෝ සම්බන්ධයෙන් යන්න පුළුවන්. මේක වටිනවා. මොකද අපිට යම්කිසි ගමනක් යනකොට මේ අනිත් අය මේකේ කොහොමද කරලා තියෙන්නේ කියන දේ ගැන හොඳ අධ්‍යයනයක් කරන්න පුළුවන් නම් ඒක අපේ ඉදිරි ගමනට විශාල වාසියක් වෙනවා. ඒ නිසා මේ විදිහට මේ channel එකේ ගොඩක් දේවල් තියෙනවා බලන්න. ඔයාලා ගිහින් බලන්න. මට මේ එකක් ගන්න යන එකේ තේරුමක් නැහැ. ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට පුළුවන් ඒ එක එක අවස්ථාවන් වලට දැන් මේ এডুকেෂන් කියන ෆීල්ඩ් එක මම ක්ලික් කරා. ඒකේ ලෝකේ channel මොන වගේ තැන් වලද තියෙන්නේ කියන එක ගැන මේ විදිහට මෙහෙම තියෙනවා. ඉතින් මේක ඔයාලට පහසුවක් වෙයි. මේ channel එකක් කරන කෙනෙකුට ගොඩක් වැදගත් වෙන තොරතුරු ගොඩක් මේකෙන් ගන්න පුළුවන්. මේ links ගොඩක් ඒවා තියෙනවා. ඔයාලා ගිහිල්ලා බලන්න මේ මොනවද වෙන්නේ කියලා. මම හිතනවා YouTube කෙනෙක් හැටියට මේ channel YouTuber කෙනෙක් හැටියට අපි අනිවාර්යයෙන්ම පහසුවෙන් අපේ කරුණු අපේ වැඩවලට පහසුවෙන්ම අපේ වැඩවලට මේ සයිට් එකෙන් හොඳ වැඩක් ගන්න පුළුවන්. ඒ අවස්ථාව උදා කරගන්න කියලා අපි ආරාධනය කරනවා. එහෙනම් අපි ආයෙත් වෙලාවක හම්බෙමු තවත් වීඩියෝ එකකින්. ඔයාලට ජය වේවා.